දන්නවද මචං මේ ළඟදි දවසක් මම මේ ඉන්න ට්‍රෑම් එකට මචං අංකල් කෙනෙක් නැග්ගා. ඒ කියන්නේ ඒ ට්‍රෑම් එකේ මචං සීට් තිබ්බේ මූණට මූණ සීට්. ඇවිල්ලා මචං අංකල් ඉඳගත්තා. මං ඉතින් ඇහුවා මේ බංගල්දේශ්ද කියලා. නෑ නෑ ලංකාවේ කිව්වා. අංකල්ට මචං හෙන කැස්ස. මිනිහා කයින්නවා හෝ ගාලා. මගේ ළඟ මචං ටොපි දෙකක් තිබ්බා. ඒ ටොපි දෙකෙන් එකක් මං ඇහුවා අංකල් ටොපියක් දෙන්නද කියලා. හා කිව්වා. ටොපියක් දුන්නා මචං. මචං අංකල් ටොපිය ඇරියට පස්සේ මචං ටොපියේ කූඹි දෙන්නෙක් හිටියා. හරිද? බලන්න පුතා මේකේ මේ කූඹිනේ මේක කන්න බෑ කිව්වා. මං කිව්වා අවුලක් ගන්න එපා අංකල් ඔය පැණි කූඹි කෑවට මොකුත් වෙන්නේ නෑ කිව්වා. මුගේ අම්මට කියලා මචං අංකල් මට වචන ටිකක් කිව්වා. ඇත්තට මචං අංකල් මොනාද කිව්වේ කියලා උඹලාට හිතෙනවා නම් පහළින් කමෙන්ට් එකක් දාපන්.